ආයුබෝවන්. අද මම හැදුවේ කජුයි රටලයි එකතු කරපු මාළුවක්. අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ පොල් කිරි. මේ තියෙන්නේ මම සුද්ධ කරගත්ත රටලයි පෙඟෙන්න දාලා අරගත්ත කජුයි. මේ කජු මම පැයක් විතර පෙඟෙන්න දාලා තමයි අරගෙන තියෙන්නේ. දැන් මම මේ ටික මේ විදිහට කිරි එකට එකතු කරනවා. ඊළඟට මම මේ එකතු කරන්නේ රම්පෙකොළ ටිකක්. මේ රතු ලුණු. මම රතු ලුණු කපන්නේ නැතුව ගෙඩිය පිටින්ම තමයි අරන් තියෙන්නේ. මේ අමු මිරිස්. ඊළඟට කරපිංචා. ඊළඟට සුදු ලුණු. මේ ටික දැන් ටිකක් කලවම් කරගන්නවා. එකතු කරන්නේ ලුණු. මේ කහ. තුන පහ කුඩු ටිකකුත් එකතු කරනවා. ඊළඟට මිරිස් කුඩු. මිරිස් කුඩු නම් එකතු කරන්නේ අඩුවෙන්. මේ ගම් මිරිස්. මේ එකතු කරන්නේ සුවඳ කුඩු. මම මේකට එනසාල් කුරුඳු පොතු කරාඹන ඇටි කුඩු කරලා හදාගෙන තියෙන්නේ. මේ උළුහාල්. දැන් මේ ටික හොඳට කලවම් කරගන්න ඕනේ. ඊළඟට මම ඔම්බලකඩ කෑලි ටිකකුත් එකතු කරගන්නවා. දැන් මේක මද රස්නෙට තමයි උයා ගන්න ඕනේ. ගොඩාක් ඉන්දන වැඩි කරගන්න හොඳ නෑ. එතකොට මේක හිඳිලා යනවා විතරයි වෙන්නේ, තැම්බෙන්නේ නැහැ. උත්සව අවස්ථාවකට කජු ගොඩක් ගණන් නිසා මේ වගේ රටල වගේ දෙයක් එකතු කරලා හදා ගන්න අපිට පුළුවන්. ඊළඟට මම තෙල් එකක් ලිපේ තියලා ඒකේ සුදු ලුණු තලාගෙන එකතු කරගන්නවා. ඊළඟට මේ වියලි මිරිස් කරල් කීපයක් කඩාගෙන එකතු කරන්නේ. මේ ටික ටිකක් වෙලා හොඳට බැද ගන්නවා. දැන් මේකට මම අබ ටිකකුත් එකතු කරගත්තා. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා කමෙන්ට් කරන්න. දැන් මේ ටික මේ විදිහට හදාගත්ත මාළුවට එකතු කරනවා. ඔන්න දැන් මම මේ රටලයි කජුයි මාළුව හදලා ඉවරයි. ඔයාලත් මේ වගේ හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.